ආයුබෝවන් මගේ ආදරණීය යාළුවනේ ඔන්න අදත් වෙනදා වගේ මම ඇවිල්ලා තියෙනවා රසම රස වෑංජනයක් අරගෙන. අද අපි හදන්න යන්නේ කිරි කොස් මාළුවක්. ඉතින් යාළුවනේ අපි අද බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඒ වගේම යාළුවනේ ඔයාලා මගේ channel එකට අලුත් අය නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා හැමදාම මාත් එක්ක එකතු වෙලා ඉන්න. හරි යාළුවනේ අපි එහෙනම් බලමු කොහොමද මේක හදන්නේ කියලා. හොඳට පැහිච්ච කොස් ගෙඩියක් අරගෙන සෙන්ටිමීටර් භාගයක විතර ප්‍රමාණයට මේක හොඳට ලියා ගන්න ඕන. ඒ වගේම බී ලුණු ගෙඩියක්, අවු මිරිස්, තක්කාලි, ඉඟුරු සුදු ලුණු කොටාගෙන, ලුණු, කෑලි මිරිස්, ගම් මිරිස්, 3-5 කුඩු, මිරිස් කුඩු, කරපිංචා ඉත්තක්, කුරුඳු කෑලි 2-3ක්, රම්පේ කොලයක්. මුලින්ම යාළුවනේ අපි පොඩි වළඳක් ලිපේ තියාගන්න ඕන කොස් එක තඹ ගන්න. ඉතින් මේ විදිහට වළඳක් ලිපේ තියාගෙන අපි ලියාගත්ත කොස් ටික එකතු කරගන්න ඕන. එකතු කරගෙන ලුණු මේස හැන්දක් වගේ දාන්න. වැඩි දාගන්න එපා. ලුණු අවශ්‍ය වුණොත් අපිට පසුව හරි එකතු කරගන්න පුළුවන්. එමු දාගෙන කොස් එක තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර එක් කරගන්න. වතුර එක් කරගත්තට පස්සේ ඔගොල්ලෝ ගාව තියෙනවා නම් වත්ත පිටියෙන් හොයාගන්න කෙසෙල් කොලයක් තියලා කෙසෙල් කොලේ තියන්නේ අපි මේ හුමාලේ එළියට යන එක පොඩ්ඩක් අඩු කරගන්න. කොස් එක හොඳට තඹ ගන්න ඕනේ හින්දා කෙහෙල් කොලයක් තියලා කරමූඩියකින් වහලා වෙනම තැම්බෙන්න අරින්න. අපි යාළුවනේ කොස් එක තැම්බෙනකන් අපේ ඉතුරු බඩු ටික ලෑස්ති කරගමු. ඉතින් ලුණු ගෙඩිය අරගෙන හීනියට ලියා ගන්න. යාළුවනේ උඩ තියෙනවා කොහොමද ඇඹරෙල්ල වෑංජනයක් ඇඹුල් නැතුව හදන්නේ කියලා. ඒකත් ගිහිල්ලා බලන්න. ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. click කරලා මම දාන වීඩියෝස් හැමදාම ඉක්මනටම ඔයා ළඟට ගෙන්න ගන්න. ඒ වගේම ඔය බලන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ලුණු ටික හීනියට ලියාගත්තයින් පස්සේ අපි වෙනම භාජනයකට දාලා ඒක පැත්තකින් තියාගමු. ඒ වගේම යාළුවනේ අවු මිරිස් ටිකත් හීනියට ලියා ගන්න. කපාගත්ත අවු මිරිස් ටිකත් අපි වෙන භාජනයකට දාලා පැත්තකින් තියාගමු. තක්කාලි ගෙඩියත් අරගෙන තීරු වලට කපා ගන්න. තක්කාලි ගෙඩියත් පැත්තකින් තියාගන්න. ඊට පස්සේ අපේ මිටිකිරි කෝප්පය අරගෙන කහ ටිකක් එකතු කරගන්න. 3-5 මේස හැඳි දෙකක් එකතු කරගන්න. ලුණු තේ හැඳි දෙකක් එකතු කරගන්න. එකතු කරලා ඒක හොඳට කලවම් කරගන්න. කලවම් කරලා අපි ඒක පැත්තකින් තියාගමු. දැන් අපේ කොස් එක හොඳට තැම්බිලා තියෙන්නේ. අපි බලමු අපි කොහොමද කොස් වෑංජනේ දැන් හදාගන්නේ කියලා. ඉස්සෙල්ලා වගේම අපි වළඳක් ලිපේ තියාගන්න ඕන. ඒකට තෙල් මේස හැඳි 5ක් වගේ එකතු කරගන්න. තෙල් එක හොඳට රත් වෙන්න තියන්න.
තෙල් එක හොඳට රත් වුණාන් පස්සේ අපි මුලින්ම එකතු කරගන්න ඕන සුදු ලුණු ඉඟුරු මිශ්‍රණය. සුදු ලුණු ඉඟුරු මිශ්‍රණය හොඳට ටෙම්පරාදු කරගන්න. ඊට පස්සේ කුරුඳු කෑලි දෙක තුන එකතු කරන්න එකට. කරපිංච ටික එකතු කරගෙන හොඳට ටෙම්පරාදු කරගන්න. රම්පේ ටිකත් එකතු කරගන්න. මේ ටික හොඳට ටෙම්පරාදු වෙන්න තියලා ඊට පස්සේ අපි කපාගත්ත බී ලුණු ටික එකතු කරගන්න ඕන. යාළුවනේ උඩ තියෙනවා හතු නූඩල්ස් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ ඒකත් ක්ලික් කරලා බලන්න කොහොමද ඉක්මනට රසට හතු නූඩල්ස් එකක් හදාගන්නේ කියලා. ලුණු ටික හොඳට මිශ්‍ර කරගන්න, ටෙම්පරාදු කරගන්න. ලුණු ටික හොඳට ටෙම්පරාදු කරගත්තාන් පස්සේ අපි අවු මිරිස් කෑලි ටිකත් එකතු කරගන්න ඕන. ඊට පස්සේ මිරිස් කෑලි මේස හැඳි දෙකක් එකතු කරගන්න. ගම්මිරිස් ස්වල්පයක්. ඊට පස්සේ හොඳට කලවම් කරගන්න. ඔක්කොම හොඳට මිශ්‍ර වෙන විදිහට, ටෙම්පරාදු වෙන විදිහට හොඳට මිශ්‍ර කරගන්න. ඊට පස්සේ අපි තක්කාලි ටික එකතු කරගන්නවා. දැන් තමයි අපි තඹගත්ත කොස් ටික එකතු කරගන්නේ. හොඳට තැම්බිච්ච කොස් ටික දැන් එකතු කරගන්න. එකතු කරගෙන හොඳට තෙල් එකත් එක්ක මිශ්‍ර කරගන්න, ටෙම්පරාදු කරගන්න. තෙල් එක කොස් කෑලි වල හොඳට ගෑවෙන විදිහට මිශ්‍ර කරගන්න. මිශ්‍ර කරගත්තෙන් පස්සේ තමයි අපි අන්තිමේටම තමයි මිටි කිරි ටික එකතු කරගන්නේ. අපි දැන් කලින් හදාගත්ත මිටි කිරි එක එකතු කරගන්න. මිටි කිරි ටික එකතු කරගත්තාන් පස්සේ කලවම් කරලා මේක හොඳට අපි හිඳ ගන්න ඕන. එතකොට තමයි මේකේ රස එන්නේ, හැමදේම හොඳට වෙන්නේ. මේක හොඳට හිඳ ගන්න ඕන. ඉතින් යාළුවනේ අපි මේක ටික වෙලාවක් තියමු හොඳට හිඳෙන එක. ඉතින් යාළුවනේ උඩ තියෙනවා කොහොමද චිකන් ඩෙවල් එකක් හදන්නේ කියලා. යාළුවනේ ඒකත් ගිහිල්ලා බලන්න. ඔයගොල්ලෝ කැමති දේවල්, මගෙන් වෙන්න ඕන දේවල්, ඉස්සරහට ගේන්න ඕන දේවල් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් කරන්න. ඒ වගේම පල්ලෙහා Facebook page එක තියෙනවා. ඒකටත් ගිහිල්ලා like එකක් දාන්න. ඉතින් යාළුවනේ දැන් අපි බලාගමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා.